ආයිබෝවන් කියලා පිළිගන්නවා SLAPSD YouTube channel එකෙන් ගෙන අලුත්ම වීඩියෝ එකකට. ඉතින් අද මොල්ලන්ට කතා කරන්න යන්නේ මෙතන දැන් ඩිස්ප්ලේ එකේ දැන් ඔයාලට පේනවා වගේ කොහොමද navigation button වලට animation එකක් නැත්නම් ලස්සන art එකක් වගේ යන විදියට ඔයා කියන්නේ button එක click කරද්දි කොහොමද ලස්සන art එකක් කරනවා වගේ චූටි පටි යනවා කොහොමද ඉතින් ඔයාලට මෙතන දැන් ඩිස්ප්ලේ එක උනත් බලා ගන්න පුළුවන්. ඉතින් එහෙම හදන්නේ කොහොමද කියලා ඉතින් වීඩියෝ එකෙන් ගිහිල්ලා අපි කතා කරමු. ඉතින් ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button උඩ click කරලා එහා පැත්තේ notification button එකත් on කරගන්න කියලා ඉල්ලනවා. හරි ඒ වගේම මතක් කරනවා මම Facebook page එකේ WhatsApp group එකේ link එක මම වීඩියෝ පහලින් නැත්නම් comment section එකෙන් දාලා තියන්නම්. එදිනින් ගිහලා ඔයාලට join වෙන්න පුළුවන්. ඉතින් එහෙනම් ඉතින් අද වීඩියෝ එකට ගිහලා අපි කොහොමද කරන්නේ කියලා කතා හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ Play Store application එක open කරලා Play Store එක search කරන්න මෙන්න මේ විදිහට නැත්තම් මම වීඩියෝ එක පහලින් නැත්තම් comment section එකේ pin කරලා තියන්නම් මේ application එකේ link එක. ඉතින් ඔයාලට එතනින් ගිහලා ආවිල්ලා download කරගන්නත් පුළුවන්. හරි ඉතින් මම මේ application එක open කරගන්නවා මෙන්න මේ විදිහට. හරි application open කරගන්න මෙන්න මේ විදිහට. ඉතින් application open කරගත්තාන් පස්සේ ඔයාලට බලන්න පුළුවන් උඩ තියෙනවා tick mark එකක්. ඒක මෙන්න මේ විදිහට දාගන්න. ඉතින් on කරගන්න. ඉතින් හරි මම මේ විදිහට දැන් on කරගන්නවා. ඉතින් ඔයත් on කරගන්න. ඉතින් හරි ඒක on කරගත්තාන් පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට add එක කියලා මම cut කරා. හරි ඉතින් මම දැන් කියලා දෙන්න ඉතින් කොහොමද මේක යන්නේ කියලා. ඉතින් හරි මම මේ විදිහට උඩම තියෙන ඇනිමේෂන් එක දාගන්නම් මෙන්න මේ විදිහට. හරි ඒකට ක්ලික් එකක් දෙන්න. හරි ඒකට ක්ලික් එකක් දුන්නාන් පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන ඇනිමේෂන් ගොඩක් තියෙනවා. ඉතින් මම කියන්නේ මේ ඇනිමේෂන් ටික දාගෙන යන්න. ඉතින් ඔයාලට බලන්න පුළුවන් පහළ තියෙන මගේ navigation button වල යම් style animation වගේක් කරනවා. ඉතින් හරි මේ ටික මම දැන් දාලා පෙන්නන්න එකින් එක. හරි ඊට පස්සේ ඔයා දාගමන් පස්සේ උඩ තියෙන setting ලකුණක් තියෙනවා. setting ලකුණෙන් ඔයාලට ගිහිල්ලා කරන්න පුළුවන් මේ විදිහට කියන්නේ play animation on කියන්නේ අපි ඇනිමේෂන් එක on වෙන ඕන වෙලාව මේ විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට උඩ ක්ලික් එකක් දුන්නා පස්සේ මේ විදිහට record home නැත්නම් birth කියලා තියෙනවා. ඉතින් ඔයාලට records වලට දාගත්තොත් ඔයාගේ records button එක ඔපද්දී ඇනිමේෂන් ටික යනවා. ඉතින් home එක දාගත්තොත් ඔයාලට home button එක උඩ ක්ලික් කරද්දී home button එකේ තියෙන ඇනිමේෂන් යනවා. හරි ඉතින් මේක මම දැන් මේ ඇනිමේෂන් ටික දාලා පෙන්නන්නම් ඔයාලට. හරි මෙන්න මේ විදිහට දාන්න. මේ ඇනිමේෂන් එක අපි දාලා බලමු. හරි මම මේ ඇනිමේෂන් එක වලට දැන් දාලා පෙන්නන්නම්. හරි ඉතින් මේ විදිහට ගොඩක් ඇනිමේෂන් මේකේ තියෙනවා. ඉතින් ඔයා try කරලා බලන්න. ඉතින් වැඩි හොඳයි නම්. හරි ඉතින් මේ වගේ ඇනිමේෂන් ගොඩක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඇප්ලිකේෂන් එකේ ඉතින් ඔයා එක එක බලන්න. ඉතින් අද වීඩියෝ ඉවරයි. වීඩියෝ එක හොඳ නම් මට like එකක් දාන්න. ඉතින් comment එකක් දාන්න. ඉතින් ඒ වගේම මතක් කරනවා මම YouTube channel එක තාම subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button උඩ click කරන්න. ඉතින් එහෙනම් ඉතින් ඊළඟ වීඩියෝ හැම ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.